Hello everyone. අද ඔයගොල්ලෝගේ YouTube නාලිකාව ලස්සන පාඩමක් අරගෙන ආවිලා තියෙනවා. අද අපි කියලා දෙන්නේ must and mustn't. Ratatama English. කොයි වෙලාවටද must කියන්නේ? කොයි වෙලාවටද mustn't කියන්නේ? You must come to the party. ඔයා එන්න ඕනේ party එකට. You must come to the party. ඔයා යන්නේ නැහැ football එකේ. You mustn't go on the football. Must කියන්නේ කළ යුතුම දේ. Mustn't කියන්නේ නොකළ යුතුම දේ. කළ යුතුම දේ කියන්නේ must කියන්නේ. නොකළ යුතුම දේ කියන්නේ mustn't කියන්නේ. ඔයා මගේ පාටි එකට එන්නම ඕනේ නම් you must come to the party. You must come to the party. ඔයා පාටි එකට එන්නම ඕනේ. You mustn't climb the trees. ඔයා ගස් නගින්නෙම නැහැ. දැන් ඔයාට ගෙදර කතා බහේදී කියන්න පුළුවන් මල්ලිට කියන්න පුළුවන් you mustn't use my password. Right? ඔයාට කියන්න පුළුවන් කළ යුතුම දෙයක් විදියට you must නොකළ යුතුම දේ විදියට you mustn't. අපි දන්නවා අපේ යාළුවෝ ඉන්නවා අපිත් එක්ක එකට වැඩ කරන අය. ඔයා කියනවා you mustn't use my password. You mustn't use my password. ඔයා මගේ password එක පාවිච්චි කරන්නෙම නැහැ. ඔයාට පාවිච්චි කරන්න බෑ. ඔයා නොකළ යුතුම දේ තමයි මගේ password එක පාවිච්චි කරන එක. ඔයා කළ යුතුම දේ තමයි වෙලාවට එන එක. You must come on time. ඔයා වෙලාවට එන්න ඕන නම් you must come on time. ඔයා නොකළ යුතු දේ තමයි TV බලන එක නම් you mustn't watch television. හොඳට මතක තියාගන්න must කියන එකත් mustn't කියන එකත් අපේ එදිනදා ජීවිතේ අත්‍යවශ්‍ය කතා බහක යෙදෙන්න අවශ්‍ය පාඩම් මාලාවක කොටසක්. ඒ නිසා අද ඉඳලා must කියන්න කළ යුතුම දේ කියන්න නොකළ යුතුම දේ කියන්න mustn't කියන්න. අපි තව පාරක් කියමු. You must come to the party. ඔයා පාටි එකට එන්න ඕනේ. You mustn't use my password. ඔයා මගේ password එක පාවිච්චි කරන්නෙම නෑ. ඔයා මගේ password එක පාවිච්චි කරන්න බැහැ ඔයාට. එහෙම කළ යුතු නෑ. You mustn't use my password. Right? මේ වගේ විවිධ ආකාරයේ පාඩම් මාලා තුලින් ඔයාගේ ඉංග්‍රීසි අපි දවසින් දවස ගොඩනගන්න බලාපොරොත්තු වෙනවා. Ratatama English YouTube නාලිකාව subscribe කරන්න. හොඳ පාඩම් හැමදාම ඉගෙන ගන්න. පොතේ ලියන්න නැතුව හිතේ ලියා ගන්න. ඉංග්‍රීසි ගොඩාක් අපි හැමදාම අරගෙන එනවා.